රයිට්. භාග ගාන සුරේෂ් මහතා පවුලේ සියලු දෙනා සමග වාර්ෂිකව යන චාරිකාවට යම් මුදලක් ඉතිරි කරගෙන තිබුණි. එම මුදලින් 9/5ක් ආහාර සඳහාද මුළු මුදලින් 9/5ක් ආහාර සඳහාද ඉතිරියෙන් 4/3ක් ඉන්ධන මිලදී ගැනීම සඳහාද. ඉතිරියෙන් කිව්වොත් ඒක බොරු භාගයක්. මේ ඉන්ධන වල ඇත්ත භාගය හොයාගන්න ඕනේ. 9/5න් ඉතුරු වෙන්නේ 9/4යි. ඒ 9/4යි මේ 9/3යි අල්ලයන්ෙන් වැඩි කරලා පුවම තමයි මේ ඉන්ධන වල ඇත්ත භාගෙ එන්නේ. ඊට පස්සේ දැන්ට එයා සල්ලි කොටස් දෙකක් ඉවරයි. ඊට පස්සේ මොකද කියන්නේ? වෙනත් වියදම් සඳහා ඉතිරි වූ මුදල් රුපියල් 5500 5000කි. වෙනත් වල භාගෙ දන්නේ නැහැ. ඉතින් ඒක අපිට හොයාගන්න වෙනවනේ. මේ දෙන්න එකතු කරලා 9/5යි මේ ඉන්ධන වලට එන භාගයක් එනවනේ මොකක් හරි 4/3 නෙමෙයි. ඒක ඒ දෙන්න එකතු කරලා ඒක ඉතුරු ටික තමයි වෙනත් වියදම්. මේක රුපියල් ඒකේ වටිනාකමක් දීලා රුපියල් 5000යි කියලා. ලේසි ගාණක් ඒක මං හිතන්නේ. බලමු. රයිට්. පළවෙනි ප්‍රශ්නේ. ආහාර සඳහා වියදම් වූ පසු ඉතිරි මුදල මුළු මුදලින් භාගයක් විදිහට ලියන්න. දැන් 9න් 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 5ක් අඩු ගන්න. 9න් 4යි. ආහාර වල වලින් පස්සේ ඉතුරු ටික. නේ රෝමිලක්කන් දෙක අනිවාර්යෙන් ඉන්ධන වලට ටික අහලා ඇති. ඉන්ධන මිලදී ගැනීමට වියදම් වූ මුදල මුළු මුදලින් කවර භාගයක්ද? ඉතිරියෙන් කියන්නේ ආහාර වලින් පස්සේ ඉතිරියෙන් 4/3ක්. ඉතිරිය 9න් 4යි. 9න් 4න් 4න් 3යි. 4ට 4 කැපෙනවා. අල්ලයන් කියන්නේ වැඩි කිරීම වැඩි කර දුරට කැපෙනවා. 3ව 1යි 3ව 3යි. උත්තරේ එක් වරක් එක 1යි. තුන් වරක් එක 3යි. 3න් 1යි. ඒ කියන්නේ මේකේ ඇත්ත භාගය කීයද? 3න් 1යි. නෝමිලක්කන් 3 ආහාර හා ඉන්ධන වියදම් ආහාර හා ඉන්ධන සහ වියදම් වූ මුදල සම්පූර්ණ මුදල මුළු මුදලින් කවර භාගයක්ද? ආහාර වලට 9න් 5යි ඉන්ධන වලට 3න් 1යි. ඉතින් මේ දෙකට ගිය මුළු මුදල කියන්නේ මේ දෙන්න එකතුවනේ. 9න් 5යි 3න් 1 එකතු කරන්න ඕනේ. 9න් 5 ප්ලස් 3න් 1 හරිය සමාන කරගන්න. මේ පැත්ත 3න් වැඩි කරගත්තොත් යට 9 එනවනේ. උඩත් 3න් වැඩි කරන්න. උත්තරේ 9න් 5 එකතු 3යට 9 9න් 3. උත්තරේ 9න් 8යි. වෙනත් වියදම් සඳහා වැය කළ සම්පූර්ණ වෙනත් වියදම් සඳහා වැය කළ මුදල සම්පූර්ණ මුදලින් කවර භාගයක්ද? 9න් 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 8ක් අඩු කරන්න ඕනේ. 9න් 1යි. ඒ දැන් අපි හොයාගත්ත ආහාර වලට 9න් 5යි ඉන්ධන වලට 3න් 1යි. මේ දෙන්න එකතු කරාම අපිට 9න් 8ක් ආවනේ. එහෙනම් මේ දෙන්නගෙන් පස්සේ ඉතුරු ටික හොයන්නේ. මේ දෙන්න එකතු කරලා 9න් 8 ආවා. 9න් 8 ආවා 9න් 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 8ක් අතුරු කරාම කීයදනේ? 9න් 1යි. 9න් එකක් කියන්නේ කීයක්ද? රුපියල් 5000ක්. ඒ වෙනත් වියදම් වලට 5000 තියාගත්තේ. චාරිකාව සඳහා වියදම් වූ මුදල. ඉතින් අපි ගාව තියෙන 9න් එකක් කියන්නේ 5000යි කියලා. ලීසිම ගානක් මේක න 9න් එකක් කියන්නේ 5000යි නම් මුළු මුදල කියන්නේ 9න් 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 9ක් කියන්නේ 5000 කැලි 9ක්. රුපියල් 5000 කැලි 9ක්. රුපියල් 45000. රයිට්. වර්ගඵල කාරණ රූපයේ දැක්වෙන්නේ ප්‍රදර්ශනය සඳහා සකස් කළ ආදර්ශ ගොවිපළකි. ABDE ABDE ඍජුකෝණාශ්‍රාකාර බිම් කොටසකින් හා BCD කේන්ද්‍රික කණ්ඩකට සමන්විත වේ. කේන්ද්‍රික කණ්ඩේ අරය. කේන්ද්‍රික කණ්ඩේ කියන්නේ අරය මේක. නැත්තම් මේක. ඉදිගෙන යන්නේ. ඉතින් ඍජුකෝණාශ්‍රය මූණට මූණ සමාන හින්දා මේක 14යි නම් මේක 14යි. අරය 14යි මීටර. අරය 14යි මීටර. DC චාපතික. චාපතික වන සූත්‍රයක් තියෙනවා 2πr 3 සැරින් θ.
2 R 14යි 360න් ඊට 45යි. දැන් මේක කපන්න යන්නේ උඩයට. 7 7 2යි 45 45 ඔව් 2 අරට 2 4යි. මෙයාට 2 මෙතන 2 මෙයාට 2 මෙයාට 2 11යි. කපල ඉවරයි. උඩ ඉතුරුනේ 11 විතරයි. යට එක වරක එකයි. උත්තරේ 1යි මීටර් සෝරි 11යි මීටර්. චාප දිග මේ ඩීසී මෙන්න මේ විදිහ තමයි 11 කියලා ආවේ. චාප දිග. රයිට්. ඊට පස්සේ ගෝපුලේ පරිමිතිය කියන්නේ වටේ දිග 14යි 20යි 11යි 14යි 20යි. ඔය ටිකනේ පරිමිතිය කියන්නේ. 20 2යි 14 2යි 20 2යි 14 2යි 11යි. 20යි 40යි 40යි 14යි 28යි 40යි 68යි 68යි 78යි 79යි 79 මීටර්. ඊට රෝමින් ලක්කම් 4. කේන්ද්‍රීය ඛණ්ඩ බිම් කොටස හා ඍජු කෝණාශ්‍ර බිම් කොටසේ අඩක්. කේන්ද්‍රීය ඛණ්ඩ බිම් කොටස හෝ ඍජු කෝණාශ්‍ර බිම් කොටසේ අඩක් ගත් විට වැඩි බිම් ප්‍රමාණයක් ඇති කොටසේ එළවලු වගා කරයි නම් එළවලු වගා කරන බිම් කොටසේ වර්ගඵලය සොයන්න. මේ කියන්නේ ඍජු කෝණාශ්‍රාකාර බිම් කොටසේ හරි මේ කේන්ද්‍රීය ඛණ්ඩ කොටසේ හරි අඩක එළවලු වගා කරනවා කියලා. හැබැයි ඒ හරි අඩවල් දෙකෙන් ලොකුම කේලු වගා කරන්නේ නේ. එහෙමනේ කියන්නේ. කේන්ද්‍රීය ඛණ්ඩ බිම් කොටස හෝ ඍජු කෝණාශ්‍රාකාර බිම් කොටසේ හරි අඩක් ගත් විට වැඩි බිම් ප්‍රමාණයක් ඇති කොටසේ එළවලු වගා කරයි නම් එළවලු වගා කරන බිම් කොටසේ වර්ගඵලය. ඒකේ ප්‍රශ්නේ තේරුම දැන් හිතන්න ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය මම දන්නේ 100යි කියලා හිතන්න ගුරුවර. කේන්ද්‍රීය ඛණ්ඩ කොටසේ වර්ගඵලය 80යි කියලා හිතන්නකො. නම් ඍජු කෝණාශ්‍රයේ හරි අඩක වර්ගඵලය කීයද 50යි. කේන්ද්‍රීය ඛණ්ඩයේ හරි අඩක වර්ගඵලය කීයද 40. එහෙනම් විශාලම හරියටක් තියෙන්නේ ඍජු කෝණාශ්‍රයට මේ මම මේ දාලා තියෙන තොරතුරුත් එක්ක බලද්දි. එහෙනම් එළවලු වගා කරන්නේ මෙන්න මේ 50 කියන කොටසේ. මෙන්න මේකේ භාග තමයි. දැන් කර්මයට හරි කේන්ද්‍රීය ඛණ්ඩ කොටසේ වර්ගඵලය 60 වෙලා ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය 40 වුණා කියලා හිතන්නකෝ. ඍජු කෝණාශ්‍රයේ හරියටක් කියන්නේ 20යි. කේන්ද්‍රීය ඛණ්ඩයේ හරියටක් කියන්නේ 30ක්. දැන් වැඩිම හරියටක් තියෙන්නේ මොකටද? කේන්ද්‍රීය ඛණ්ඩයනේ. අර එහෙනම් මෙන්න මේ 30 තමයි එළවලු වගා කරන්නේ. ඔන්න ඔහොම සීන් එක තමයි කියන්නේ. ඉතින් ඕක හොයන්න නම් අපි අර ඍජු කෝණාශ්‍රයේ කේන්ද්‍රීය ඛණ්ඩයේ වෙනම වර්ගඵල දෙක හොයාගන්න වෙනවා. එතකොට ලොකුම තියෙන්නේ ලොකුම අගයක් තියෙන්නේ කාටද කියලා බලන්න වෙනවා. ඍජු කෝණාශ්‍රයේ වර්ගඵලය වන්නේ කොහොමද? දිග වැඩි කිරීම පළල. දිග කීයද 20යි පළල 14යි 20 වරක් 14 280යි m2 කේන්ද්‍රීය ඛණ්ඩයේ වර්ගඵලය 5r වර්ගයේ 360න් θ 5r වර්ගයේ 360න් θ සූත්‍ර දීලා තියෙනවා වලට 5r වර්ගය කියන්නේ r දෙපාරක් r මේ ගානේ 14නේ 14 වැඩි 14 360න් 45 කපමු 7 1යි 7 2යි
45 එකයි 45 8යි 8ට දෙකේ ඒවා 2යි මේ දෙක කැපිලා ගියා 8ට දෙකේ 4යි සෝරිය 8ට 4 දෙකේ 4යි දෙකට දෙක කැපිලා ගියා මෙයාට දෙකේ ඒවා 2යි මෙයාට දෙකේ ඒවා 11යි මෙයාට දෙකේ ඒවා 1යි මෙයාට දෙකේ ඒවා 7යි උත්තරේ 77යි එහෙනම් වැඩිම වර්ගඵලයක් තියෙන්නේ අරකටනේ මෙයාට 77 නේ ආය අරුට 200 280ක් ආවනේ කේන්ද්‍රීය බිම් කොටස හෝ ඍජු කොටස බිම් කොටසේ අඩක් ගත් විට වැඩිම බිම් ප්‍රමාණයක් ඇති කොටසේ එළවලු වගා කරනවලු. එහෙනම් මුගේ අඩන 140යි මේ කාඩ් දෙකට බෙදුවොත් 38.5යි. එහෙනම් එළවලු වගා කරපු වර්ගඵලය කියන්නේ 280න් හරියට 140. හ්ම්. ඊට පස්සේ මිනිස් දින ගණනක් තියෙන. කඳවුරක පුහුණු කඳවුරක සොල්දාදුන් 24 දිනකට දින 15කට ප්‍රමාණවත් ආහාර තිබුණි. දින 5ක් ගත වූ පසු තවත් 6 දිනක පිරිසට එකතු විය. right. කඳවුරේ තිබූ ආහාර ප්‍රමාණය එක් සොල්දාදුවෙකුට දින කීයක් ප්‍රමාණවත් වේද? කියන්නේ සරලවම අහන්නේ වැඩේ සයි කියන්නේ කෑම් ප්‍රමාණය අපි හොයාගන්න. දැන් මෙතන මිනිස් අර සාමාන්‍ය වල මිනිස් දින වගේ තමයි මෙතන අයිති වෙන්නේ මොකද්ද? සොල්දාදු ආහාර ප්‍රමාණය ගැන යන්නේ. එතකොට අපි මේ අවශ්‍ය ආහාර ප්‍රමාණය හොයාගන්නේ මිනිස්සු ගාන, ඒ කියන්නේ සොල්දාදුවන් ගානයි දින ගානයි ගුණ කරලා. සොල්දාදුවන් 24කට දින 15කට කෑම තියෙනවා. කී උත්තරේ 24 15 අපිට වැඩිට අවශ්‍ය කෑම ප්‍රමාණය හොයාගන්න පුළුවන් මේ විදිහට. කියන්නේ මේගොල්ලෝ ප්ලෑන් කරපු කෑම ප්‍රමාණය 24 වරක් 15. 15 වරක් 4 60න් බිංදුව දාන 6ක් ඉතුරුයි. 15 වරක් 2 30යි 6 36යි. 360ක කෑම ප්‍රමාණයක් අපිට එකතු කරගන්න වෙනවා මිනිස් සොල්දාදුවන් 24ට දින 15කට. දැන් ප්‍රශ්නේ අහන්නේ එක සොල්දාදුවකට දින කීයකට කෑම තියෙනවද කියලා නේ අහන්නේ. එහෙනම් සොල්දාදු එකකට දින ගාන දන්නේ නැහැ. හැබැයි අපි දන්නවා කෑම 300ටක් තියෙනවා කියලා. ඉතින් x කියන්නේ කීයද 300ටම තමයි එක් වරක් 300නේ 300ට. එහෙනම් දින 360කට තියෙනවා. right. මේ තියෙන මුළු කෑම ප්‍රමාණය මුළු කෑම ප්‍රමාණය තමයි මේ තියෙන්නේ 24ට 15 නෑ එක සොල්දාදුවට දින කීයක් අවශ්‍යද 300ට කියලා තමයි බැලුවේ. සොල්දාදුන් 24 දිනක් දින 5කට ප්‍රමාණවත් වූ ආහාර ප්‍රමාණය සොයන්න. සොල්දාදුවන් 24 සඳහා දින ප්‍රමාණයට ප්‍රමාණවත් වූ ආහාරය 24 වරක් 5. 120යි. ඉතිරි ආහාර ප්‍රමාණය දින කීයකට ප්‍රමාණවත්ද? 300ටක් කෑම තිබ්බ 200 sorry 120 දැන්ටමත් ඉවරයි. තව ඉතුරු කීයද? 240යි. ඒ 240 කණ්ඩ සේවකයන් සොල්දාදුවන් ඉන්නවා 30ක්. ඇයි? 24ට තව 6ක් ඇඩ් වෙනවනේ. එහෙනම් සොල්දාදුවන් 30යි. තව දින කීයක් අපිට අවශ්‍යද? ඉතුරු කෑම 240 කන්න. ඒ දැන්ටමත් 120ක් ඉවරයි 360. දෙපැත්තම 30න් බෙදුවා නම් උත්තරේ ගන්න පුළුවන්. y සමානයි 8යි. දින 8යි. එහෙනම් ඔක්කොම කෑම කාලා තියෙනවා දින දවස් 5ක් මුලින් කෑවා ඊට පස්සේ දවස් 8ක් කෑවා. right. ඊළඟ එක. රුපියල් 50000ක් බැංකුව තැන්පත් කළ පුද්ගලයෙකු අවුරුද්දක් අවසානයේ රුපියල් 52500 මුළු මුදලක් ලෙස ලබා ගනී. ඒ කියන්නේ 2500ක් පොලි හම්බෙලා. ඌට ගෙවා ඇති වාර්ෂික පොලි අනුපාතය. ඉතින් අපි දන්නවනේ.
50,000ත් සාමාන්‍ය පොලි හොයන සූත්‍රේ ඒ ණය මුදල ඒ කියන්නේ දාපු මුදල් හරි ණය මුදල් හරි 100ට 5ක් නම් 100 උඩ පහෙම පහ උඩට දානනේ වගේ අපි දන්නේ නැහැ 100ට කීයක්ද කියලා. ওই දෙකේ ගුණිතය ලැබිච්ච පොලියනේ 2500 2500 කියලා දැම්මේ. 2500 කියලා දැම්මේ අර 5000ක් 50000ක් දාලා 52500ක් අතර එනවා. එතකොට වැඩිපුර හම්බෙලා තියෙන 2500යි. ඒකයි මෙහෙම ගත්තේ. ඉතින් මේක සුළු කරාම x ගන්න පුළුවන්. බින්දුවකට බින්දුව කැපුවා. 500 x කින් වැඩි කරොත් 500යි x. 500යි x සමානයි 2500යි. දෙපැත්තම 500ෙන් බෙදපුවාම බින්දුවකට බින්දුව කැපෙනවා. උත්තරේ 5යි. x සමානයි 5යි. කියන්නේ 100ට 5ක් තමයි අය කරලා තියෙන පොලි ප්‍රශ්නතේ. පඩපස්ථාර ගණන් අංශක ගණනකින් කොච්චරක් පෙන්වනවද කියලා බලන්න තියෙන්නේ. ඇන්තූරියම් කෝල 150ක් කියලා දීලා දෙනවා. කපුරු කෝණේ 45යි රෝස කෝණේ 90යි කියලා දීලා නම් බිගෝනියා කෝණේ හොයන්න පුළුවන්. මේ තුන් දෙනා එකතු කරලා 300ෙන් අඩු කරොත් එහෙම. පළවෙනි ප්‍රශ්නේත් අහලා තින්නේ ඒක. බිගෝනියා මල් පැල දැක්කෙන කේන්ද්‍රික ඛණ්ඩේ කෝණය 150යි 90යි 45යි එකතු ගන්න. මම මේලයි මනෝම එකතු කරන 150යි 90යි 240යි 240යි 45යි කීයද? 240යි 45යි 285යි 285යි 360න් 285ක් අඩු ගන්න. 360න් 285ක් අඩු කරෝතින් 285ට 15ක් දුන්නොත් 300 වෙනවා. 15න් 300 ඉඳන් 60ක් කෙනෙක් 75යි. අංශක 75යි. බිගෝනියා කෝණේ අංශක 75ක්. හරිනේ 90යි 150යි 45යි එකතු කරලානේ. මේ රූපෙට නිකන් ගැලපෙන්නේ නැහැ නේ මහා කෝණයක් වගේ තියෙන්නේ. 150යි 90යි 45යි එකතු කරාම 285යි 75යි. රයිට්. මේ කෝණේ 75යි. කෝණ විතරයි දන්නේ තාම අල් පැල කේස් එක දන්නේ නැහැ පැල ගන්න. මුළු පැල ගාන 720යි. ඒ කියන්නේ මේ වටපස්තාර බිගෝනියා පැල ගාන ඇන්තූරියම් රෝස කපුරු පැල ඔක්කොම එකතු 720ක් නම් රෝස පැල ගන්න අහනවා. රෝස පැල ඉතින් ඕනෙකට තේරුණා මේ 704ෙන් බෙදෙන්න ඕනේ. මොකද රෝස පැල කෙලින්ම අංශක 90ක් ගන්නවනේ. වටපස්තාරක අංශක 90ක් කියන්නේ කෙලින්ම අර 4ෙන් පංගුවක් කියන අදහසනේ තියෙන්නේ. කියන්නේ මේ ඔක්කොංගෙම 720ක් තියෙනවා නම් එක කාලක තියෙන ප්‍රමාණය කියන්නේ 720 4ෙන් බෙදෙන්න ඕනේ. නැත්නම් අර සාමාන්‍යයෙන් අර තියරිය හදනවා නම් අපි දන්නවා වටපස්තාරයෙන්ම 720ක් නේ පෙන්වන්නේ. වටපස්තාරයෙන්ම 720ක් පැල පෙන්වනවා කියන්නේ අංශක 360කින් 720ක් පෙන්වනවා නම් අංශක 90කින් කොච්චර මැල ප්‍රමාණයක් පෙන්වනවද කියලා හොයන්න තියෙන්නේ. මේ හරහට වැඩ කළානේ උත්තරේ ගන්න. 360යි x සමානයි 720 වැඩි කිරීම 90. දෙපැත්තම 360ෙන් බෙදුවාම x තනි කරගන්න පුළුවන්. x සමානයි 360 එකයි 720 එකෙන් 360 දෙකයි. දෙවරක් 80 180යි. පැල 180ක් තියෙනවා. මේක 180ක් තියෙන පැල. ඇන්තූරියම් මල් පැල ගණන බිගෝනියා මල් පැල ගණනට වඩා කීයක් වැඩිද? ඉතින් ඇන්තූරියම් මල් පැල ගණන බිගෝනියා පැල වලට වඩා කීයක් වැඩිද කියලා අහනවා. එතකොට ඔයාලට හිතෙනවා මේ විදිහටම හදන්නේ. අංශක 90 අංශක 300කින් 720ක් පෙන්වනවා නම් අංශක 75කින් x දාලා බිගෝනියා පැල ටික හොයන්න පුළුවන්. ඊට පස්සේ ඇන්තූරියම් පැල ටික හොයන්න පුළුවන් අංශක 360කින් 720යි නම් අංශක 150කින් y වගේ දාගෙන ඒක මේ විදිහට හදලා y හොයලා ඇන්තූරියම් පැල හොයන්න පුළුවන්. ඒ දෙන්න අඩු ගන්න තියෙන්නේ. ඒව හදන්න තියෙන්නේ.
හැබැයි මං එහෙම හදන්නේ නැහැ. ඊට වඩා ලේසි ක්‍රමයක් පාවිච්චි කරන්න යන්නේ. දැන් ප්‍රශ්නේ අහන්නේ ඇන්තූරියම් පැල ගන්න බිග්ගෝනියා පැල ගන්න වඩා කීයක් වැඩිද කියලානේ. ඇන්තූරියම් වල කෝණ කීයද? 150යි. බිගෝනියා කෝණ කීයද? 75යි. එහෙනම් අංශක ගණන් අඩු කරමු. අංශක 150න් අංශක 75ක් අඩු කරොත් කී දෙන්නේ? වැඩි පැල ගන්න වැඩි අංශයක් ගන්න වෙනවා 75යි කියලා. ඒ කියන්නේ බිගෝනියා වලට වඩා ඇන්තූරියම් වල අංශක 75ක් වැඩිපුර තියෙනවා. එහෙනම් මෙහෙම කරනම අංශක 360කින් පැල 720ක් පෙන්වනවා නම් අංශක 75කින් පැල කීයක් පෙන්වනවාද? හරහට වැඩි කරොත් 360යි සමානයි 720 වැඩි කිරීම 75. දෙපැත්තම 360න් බෙදුවා නම් අර y හොයාගන්න පුළුවන්. 360 එකයි 360 දෙකයි. දෙවරක් 75. දෙවරක් 75 150. ඒ කියන්නේ විගෝනියා වලට වඩා ඇන්තූරියම් පැල 150ක් වැඩි. ඊට පස්සේ දෙවැනි දිනයේදී රෝස හා කපුරු පැල පළමු දිනේ ප්‍රමාණයෙන්ම තිබූ අතර ඇන්තූරියම් පැල 30ක් අඩු කර වැඩි ඉල්ලුමක් තිබූ බිගෝනියා පැල 30ක් වැඩිපුර ගෙන්වන ලදී. දෙවැනි දිනයේදී මල් පැල වර්ග දැක්වීමට අඳින ලද වටවස්ථාරයේ බිගෝනියා පැල සඳහා වෙන් කර ඇති කේන්ද්‍රික ඛණ්ඩයේ රයිට්. මේකදී අහන්නේ දැන් පළවෙනි දවසේ මල් විකුණපු විදිහනේ මේ තියෙන්නේ. එහෙනම් දෙවෙනි දවසේ වෙලා තියෙන්නේ කපුරු රෝසයි ඒ විදිහට මල් ප්‍රමාණ ගෙන්නගෙන. අපිට පේනවා මේ යන විදිහට මේ හැමතිස්සම අංශක ගන්න ඩබල් වෙලා තමයි පැල තියෙන්නේ. එහෙම කේස් එකක් තියෙන මේ අංශක 90ක් තියෙන කැලේ පැල 180ක් තියෙනවා. එහෙම ලක්ෂණයකුත් පේනවා මේකේ. දෙවැනි දිනේදී රෝස හා කපුරු පැල පළමු දිනේ ප්‍රමාණයෙන්ම තිබූ අතර ඇන්තූරියම් පැල 30ක් අඩුවර ඇන්තූරියම් පැත්ත 30ක් අඩු කරලා බිගෝනියා පැල 30ක් ඇඩ් කරනවා. කියන්නේ පැල ගානේ වෙනසක් වෙලා නැහැ. අර තිබ්බ පැල ටිකම කියන්නේ අර 720 වෙනසක් වෙන්නේ දෙවෙනි දවසෙත්. වෙන්නේ ටෝටල් එක 720 එහෙම තියෙනවා. හැබැයි අර ඇන්තෝරියම් වල තිබ්බ පැල ගාන වැඩි වෙලා තියෙනවා. සෝරි. ඇන්තෝරියම් ප්‍රමාණය 30කින් අඩු වෙලා තියෙනවා පැල ගාන. මේක 30කින් වැඩිලා තියෙනවා. දෙවැනි දිනේදී මල් පැල වර්ග දැක්වීම අඳින ලද වටපස්තාවේ බිගෝනියා පැල දැක්වෙන කෝණය අහන්න. රයිට්. දැන්ට තියෙන බිගෝනියා වල කෝණේ 75ක් තිබ්බ පළවෙනි දවසේ. ඒ කියන්නේ අපි දන්නා බිගෝනියා පැල 150ක් තිබ්බා කියලා. ඒ එහෙම නෙවෙයි පළවෙනි දවසේ. ඒ පේනවනේ 90කට 180. එහෙනම් 75ක ඩබල් වෙන්න ඕනේ. දැන් පළවෙනි දවසේ ඇන්තෝරියම් වෙනවා අනිවාර්යෙන් 300ක් තියෙන්න ඇති. මොකද පළවෙනි දවසේ තිබ්බේ. දැන් දෙවෙනි දවසේ සෝයි අංශක නෙමෙයි පැල ගන්න. ওই දිනේ පැල තිබිලා තියෙන්නේ. දෙවෙනි දවසේදී වෙලා තියෙන්නේ බිගෝනියා පැල 30ක් වැඩි වෙනවා. 180ක් වෙනවා. මේක 30ක් අඩු වෙනවා. ඕකනේ එනවා කියන්නේ දෙවෙනි දවසේ. දෙවෙනි දවසේ මේකේ පැල ඔක්කොම තියෙන 270යි. දෙවෙනි දවසේ බිගෝනියා පැල ගන්න 180ක් වෙනවා. රයිට්. එතකොට වටපස්තාර නිරූපණය පැල ගන්න 720 ඒක වෙනසක් වෙන්නේ නැහැ. ඒ හින්දා අපිට කියන්න පුළුවන් දෙවෙනි දවසේ බිගෝනියා කෝණේ කීයද? අංශක 90යි. 180ක් තියෙනවනේ. එහෙනම් කෝණේ මොකද වෙන්නේ? ඒකෙන් භාගයයි. අංශක 90යි. රයිට්. කුලක පූර්ණ සංඛ්‍යා එකේ සිටද සාරවත්‍ර කුලකට එන්න ඕනේ 1 2 3 4 5 6 7 8 9 10
110ත් එක්නේ. ඒ කියන්නේ මොකද්ද? මම ඉඩ නැතිද උඩින් ලියන්න. ඒ සමානයි 110ත් එක් 3 ගුණාකාර 3 6 9. එච්චරයි. 110ත් එක් ප්‍රථම සංඛ්‍යා b කියන්නේ 2 3 5 7. ඔය ටික නෙන්නේ. හිත කුලක අවයව මේ වෙන රූප සටහන ලියන්න. ඊට විතර පොදු අවයවයක් තියෙන 3. තව නැහැනේ පොදු. 6 නෑ මේකේ 9 නෑ. එහෙනම් ඊට විතරක් වෙනවා 6යි 9යි. මේකට එනවා 3 ගියාම 2 5 7. ලියවිච්ච නැති ඔක්කොම ටික එළිය දාන්න. 1 2 3 4 5 6 7 8 9 10. තමයි තියෙන්නේ. ඒ ඡේදනේ B ඩෑෂ්. ඡේදනේ ඒ මේලේ. මේලේ කියන්නේ මාලේනේ. ඒ මේලේ B ඩෑෂ්. ඒ කියන්නේ ඒ මේලේ කියන්නේ රවුන්ඩ් එකේ තියෙන ඔක්කොම ටික. ඒ මේලේ B. එන ඒ මේලේ B ගේ ඩෑෂ් කියන්නේ ඒ මේලේ B ගේ ඩෑෂ් කියන්නේ මොකද්ද? ඔය පාඩ කරපු එකක්වත් නේද කොටු අනිත් හැමදැනම. එතකොට එන්නේ 1 4 8 10. එහෙමයි. B එකේ සිට 4 තෙක් අංකයේ චතුස්තලාකාර ධාතු කොටයක් එකවරක් උඩ දැමීමේ පරීක්ෂණයට අදාළ නියදිය අවකාශය ලියයි. නියදිය අවකාශයේ ස්කේල් හඳුන්වන්නේ sample space. ලැබෙන්න පුළුවන් ප්‍රතිඵල එක වැටෙන්න පුළුවන් දෙක වැටෙන්න පුළුවන් තුන වැටෙන්න පුළුවන් හතර වැටෙන්න පුළුවන්. එච්චරයි. right.